3 6 9 ක්‍රමය කරන්නේ සම්පූර්ණ වැරදි විදිහකට. ඔයත් කරන්නේ ඒ වැරද්දමයි. ඒකයි ඔයා තවමත් එකම තැනක ඉන්නේ. ඔයා නිකමට හිතලා බලන්න, උදේට 3 පාරයි, දවල්ට 6 පාරයි, රෑට 9 පාරයි. ඔයා මෙහෙම නිකම්ම නිකන් කොලේක වගේ ප්ලෑන් එක වගේ ගෝල් එක ලිව්වා කියලා කවදාවත් ඔයාගේ ගෝල් එකට ඔයාට යන්න පුළුවන්ද? කවදාවත් යන්න බෑ. අපේ මොලේ තියෙනවා RAS කියලා චූටි GPS system එකක්. ඒ කියන්නේ රෙටිකියුලර් ඇක්ටිවේටිං සිස්ටම් කියලා තමයි මේක හඳුන්වන්නේ. අරන් ලියාගත්ත මගේ ගෝල් එක, මම මගේ බිස්නස් එකෙන් රුපියල් ලක්ෂයක් හම්බ කරනවා කියලා. හැබැයි මේක ලියලා විතරක් නිකන් ඉන්නේ නෑ. ඊට පස්සේ මං ඇක්ෂන් එකක් ගන්නවා. මගේ ක්ලයන්ට් කෙනෙක්ට මැසේජ් එකක් දානවා. එහෙම නැත්නම් මගේ ඊළඟ වීඩියෝ එක හදන්න එඩිට් කරන්න මං පටන් ගන්නවා. 10%ක් තමයි ලියන එක. අනිත් 90%ම තියෙන්නේ ඔයා ගන්න පුංචි ඇක්ෂන් එක මත. ඔයත් අද ඉඳන් පටන් ගන්න පුංචි ඇක්ෂන් එක ගන්න. ඔයත් මේ අලුත් 3 6 9 සිස්ටම් එකට චේන්ජ් වෙන්න කැමති නම් පල්ලෙහාන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න ස්ටාර්ටඩ් කියලා. ෆුල් ගයිඩ් PDF එකක් මං ළඟ තියෙනවා. මං ඔයාලට ඒක ෂෙයා කරන්නම්. කමෙන්ට් කරන හැමෝටම මං පර්සනල් ෂෙයා කරනවා. රැඳිලා ඉන්න අපිත් එක්කම.